ආයුබෝවන් සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. ඔන්න ඉතින් අද මම වීඩියෝ එකකින් අද ඔයාලට කියන්න යන්නේ ඔයාලා ඉපදුණු මාසෙ හැටියට ඔයාට ඇති ගතිගුණ ගැනයි. මම මේ කියන දේවල් කොතෙක් දුරට නිවැරදිද කියලා ඔයාලා පහතින් කමෙන්ට් එකක් දාගෙන යන්නත් අමතක කරන්න නම් එපා. එහෙනම් අපි වීඩියෝ එකට යමු. මේ කියන්නේ ඔයා ඉපදුනේ ජනවාරි වල නම් ඔයාට මෙන්න මේ කියන ගතිගුණ තියෙනවා. ඔයා මාරම සීරියස් කෙනෙක්. ඔයා හරිම කැමති මහන්සි වෙලා වැඩ කරන්න. ඔයා හරිම බුද්ධිමත් පිළිවෙලකට වැඩ කරන බොහොම සංවිධානාත්මක කෙනෙක්. ඒ වගේම ගොඩක් දුර දිග හිතනවා. හරිම සංවේදී. පුංචි ළමයෙක් දැක්කොත් වඩා ගන්නවා. ඒ තරම්ම පුංචි ළමයින්ට ආදරෙයි. හැබැයි ඉතින් අනිත් අතට ඔයා හැම වෙලෙම ඉන්නේ අනිත් අයගේ දුර්වලකම් දිහා ඇහැ ගහගෙනමයි. අනිත් අයගේ ඇදකුද කියන්න හරිම කැමතියි. රොමෑන්ටික් වුණත් ඒක කෙලින්ම කියන්න බයයි. ඒ නිසා ඔයා ඔයාගේ සමාජශීලීත්වය නම් දියුණු කරගන්න ඕනෙමයි. ඔයා පෙබරවාරි වල ඉපදුන කෙනෙක් නම් මෙන්න මේ ගතිගුණ ඇති. ඇත්ත කතා කරන්න කැමති, බුද්ධිමත්, ඒ වගේම අවංකයි, උත්සාහවන්තයි. එතරක් නෙවෙයි, නිදහසට කැමති, විනෝද වෙන්නත් හරිම කැමති. හැබැයි ඔයා හරිම කපටි. ඒ වගේම ඔයාට ඔයාගෙන කිසිම විශ්වාසයක් නැහැ. සමහර වෙලාවට ඔයාට ඉක්මනටම කේන්ති යනවා. ඒත් එක්කම ඉක්මනටම දුක දැනෙනවා. ඔයත් ආදරේ හිත ඇතුලේ තියාගෙන පෙන්වන්නේ නැති කෙනෙක්. ඔයාගේ ලොකුම දුර්වලතාවය තමයි විකාර බහුබූත අන්ධ විශ්වාසවල එල්ලිලා ඉන්න එක. ඔයා මාර්තුවල ඉපදුන කෙනෙක් නම් මෙන්න මේ ලක්ෂණ ඇති. හරිම හුරතල් හිත ඇදිලා යන ගතියක් ඔයාගෙන් දකින්න තියෙනවා. ඒ වගේම හරිම රොමෑන්ටික්, ත්‍යාගශීලී, සාමකාමී, දයාබර කෙනෙක්. ඔයා හරිම හිතවත්. අනුන්ට උදව් කරන්න හරිම කැමති. ඔයාගේ සංවේදීතාව නිසාම ඔයා ගැන ඕනෑම කෙනෙකුට විශ්වාසය තියන්න පුළුවන්. ඔයා එක්ක ඕනම කෙනෙකුට බය නැතුව ගමනක් බිමනක් යන්න පුළුවන්. හැබැයි ආදරයේ සම්බන්ධව තීරණ ගන්නකොට ඔයා හරිම දුර්වලයි. මූඩ් ගහනවා. හරිම ලැජ්ජකාරයා. හැබැයි ඉතින් කවුරු හරි තමුන්ට වැරද්දක් කළොත් පළිගන්නවා. ඔයා අප්‍රේල් වල ඉපදුන කෙනෙක් නම් මෙන්න මේ ගති ලක්ෂණ තියෙනවා. හරිම ජව සම්පන්නයි. තීරණ ගන්නකොට හුඟක් හිතන්නේ නැහැ. හැබැයි ඒ නිසාම පසුවට පසුතැවෙන්න සිදු වෙනවා. ඔයාට හුඟක් දරා ගැනීමේ ශක්තියක් තියෙනවා. ඒ වගේම ඔයා උපායශීලී. ඒ විතරක් නෙවෙයි, අනිත් අයගේ අවධානය දිනා ගන්න නම් හරිම කැමතියි. යාළුවන්ට හුඟක් ආදරෙයි. හැබැයි ඉතින් සමහර වෙලාවට හරිම දරුණුයි. පළිගන්න කැමතියි. ඔයාට හොඳ මතකයක් තියෙනවා. ඉරිසියාව කියන්නේ ඔයා ළඟ තියෙන නරකම නරක ගතිගුණයක්. හැබැයි එහෙම කියලා ඔයා නරකම නැහැ. ඔයා මැයිවල ඉපදුන කෙනෙක් නම් මෙන්න මේ ගති ලක්ෂණ ඇති. ඔයා හරිම ලස්සන කෙනෙක්. මූණෙන් විතරක් නෙමෙයි, හදවතිනුත් හරිම ලස්සනයි. ඒ නිසා ලේසියෙන්ම අනිත් අයගේ ආදරය අවධානය දිනා ගන්නවා. ඔයාට අනිත් අයව හොඳින් තේරුම් ගන්න පුළුවන්. ඒ වගේම ඔයා හරිම ක්‍රියේටිව් කෙනෙක්. ඔයා තර්ක කරන්නත් හරිම දක්ෂයි. ඒ වගේම ඔයා චිත්‍ර අඳින්නත්, හිස්ටරි ඉගෙන ගන්නත් හරිම කැමතියි. මහන්සි වෙලා වැඩ කරන නිසා විවේකය නම් ටිකක් විතර අඩුයි. ඒ නිසා ඉක්මනින් කේන්ති යන්නත් පුළුවන්. හීන දකින්න හරිම කැමතියි. අඩුවකට තියෙන්නේ ඉක්මනින්ම කාට හරි අහුවෙන්න පුළුවන් වෙන එක තමයි. ඔයා ජුනිවල ඉපදුන කෙනෙක් නම් මෙන්න මේ ගති ලක්ෂණ ඇති. දුරදිග බලලා වැඩ කරනවා. අනුන්ට හුඟාක් ගරු කරනවා. කතා කරන්නේ හරිම හිමීට. වැඩක් කරන්න ගියාමත් හුඟක් වෙලා ගන්නවා. දෙයක් තෝරගන්න ගියාමත් ඕනමට වඩා හිතනවා. ඔයාට හොඳම දේ තමයි හැම වෙලේම ඕන කරන්නේ. ඔයා හරිම ක්‍රියේටිව් කෙනෙක්. අනිත් එක ඔයා හරිම සුහදශීලී. විහිළු තහළු වලට කැමති. මේ නිසා හුඟක් යාළුවෝ ඉන්නවා. ලස්සනට අඳින්න තියෙනවා නම් වෙන කිසි දෙයක් ඕනේ නැහැ. බැරි වෙලාවත් ඔයාට කලකිරීමක් ඇති වුණොත් රිකවර් වෙන්න නම් සෑහෙන කාලයක් යනවා. ඒ මොනවා වුණත් ඔයා වෙනම ඇංගල් එකකින් ලෝකෙ දිහා බලන කෙනෙක්.
ඔයා ජූලි මාසේ ඉපදුන කෙනෙක් නම් මෙන්න මේ ගති ලක්ෂණ ඇති. ඔයා ආශ්‍රය කරන්න හොඳ ඒත් තේරුම් ගන්න අමාරු කෙනෙක්. හැසිරීම නම් හරිම හොඳයි. හැමදේම කරන්නේ ආත්ම තෘප්තිය වෙනුවෙන්. වඩා අවංකයි, ඒ වගේම විශ්වාසනීයයි. යාළුවෙක් විදියට නම් මරු. හුඟක් ෆිට් වෙනවා. හරිම සෙන්සිටිව් වගේම තමන්ට වැරැද්දක් කළොත් සමාව දෙනවා. ඒත් එහෙම වුණත් ඒක හිත යට තියාගෙන ඉන්නත් අමතක කරන්නේ නැහැ. අනවශ්‍ය ජෝක් වලට කැමති නැහැ. හැබැයි ඔයා හැම වෙලේම මිනිසු මනින්නේ පිටතින්. ඒ වගේම ඉගෙන ගන්නත් ඔයා හරිම දක්ෂයි. ඒ විතරක් නෙවෙයි, තමන් වැඩිපුර කැමති වැඩක් කරගෙන ඉන්නකොට පාඩුවේ ඉන්න කෙනෙක්. ඔයා අගෝස්තු වල ඉපදුන කෙනෙක් නම් මෙන්න මේ ගති ලක්ෂණ ඇති. ජෝක්ස් වලට ගොඩක් කැමතියි. ඒ වගේම දක්ෂයි. එඩිතරයි. අසාධාරණත්වයට කිසිසේත්ම හිස නවන්නේ නම් නැහැ. අනිත් අයගේ අවධානය දිනා ගන්න ඕනම දෙයක් කරයි. ඒ වගේම ටීම් එකක ලීඩර් කෙනෙක් වෙන්නත් සුදුසුම කෙනෙක් තමයි ඔයා. ඉතින් හිටපු ගමන් 84,000ට කේන්ති යනවා. නිදහසේ ඉන්න හරිම කැමතියි. ඒ වගේම පරිස්සමෙන් තමයි හැම වෙලේම වැඩ කරන්නේ. මොනවා වුණත් අනිත් අයගේ කරදරයකදී උදව් කරන්න නම් ඔයා හරිම කැමතියි. ඔයා ඉපදුනේ සැප්තැම්බර් වල නම් මෙන්න මේ ලක්ෂණ ඇති. ඔයාගේ බාහිර පෙනුම හරිම ප්‍රසන්නයි. සාමදානව වැඩ කරන්න තමයි කැමති. ඒ වගේම කියවන්න ගත්තොත් බොහෝම පරිස්සමින් ඒ වගේම ප්ලෑන් කරලා තමයි දෙයක් කියන්නේ. ඒ විතරක් නෙවෙයි, ඔයාට බාර දීපු වැඩක් හරියටම කරනවා. ඒ වගේම ඔයාගේ මතකයත් හරිම හොඳයි. අනිත් අයව තේරුම් ගන්නවා. හැබැයි ඔයාගේ හැඟීම් පෙන්වන්න නම් ඒ තරම් කැමති නැහැ. හරිම ආඩම්බරයි. මේ නිසා ආදරේ වැනි මාතෘකාවලදී ගොඩාක් හිතනවා. ඔයා ඔක්තෝම්බර් වල ඉපදුන කෙනෙක් නම් මෙන්න මේ ගති ලක්ෂණ ඇති. ඔයා බොරු මවාපෑම් වලට කැමති නැහැ. ආදරය කරන අයට හොඳින් සලකන හොඳ හිතක් තියෙන කෙනෙක්. ඒ වගේම කතාවට වැටෙන්න හරිම කැමතියි. හරිම ප්‍රේමාන්විතයි. එහෙම වුණත් හිටපු ගමන් ටිකක් ආත්මාර්ථකාමී. අනිත් අයගේ මතයට ගරු කරන්නේ නැති කෙනෙක් බවටත් පත් වෙනවා. මේ නිසා සමහර වෙලාවට හදිස්සි වෙලා මෝඩ තීරණ ගන්නවා. ඔයා නොවැම්බර් වල ඉපදුන කෙනෙක් නම් මෙන්න මේ ගති ලක්ෂණ තියෙයි. ඔයාට ක්‍රියේටිව් අදහස් තියෙන කෙනෙක්. ඒ වගේම ඉදිරිය ගැනත් ගොඩාක් හිතනවා. ඔයා ඔයාටම කියලා අනන්‍යතාවයක් හදාගන්නවා. මේ නිසා හැම වෙලාවෙම කැපිලා පේනවා. හැමෝම පිළිගන්නා මූලිකත්වයේ ගන්නා වැඩවලට ගොඩක් කැමතියි. හොඳට හිතලා බලලා වැඩ කරනවා. ඒ වගේම ප්‍රශ්න අහනවා. හැබැයි ලේසියෙන් ඔයාව සතුටු කරන්න නම් බැහැ. හරිම නිර්භීතයි. අනිත් අයව වැඩි අගය කරන්න නම් ඔයා කැමති නැහැ. ආදරේදී නම් ඔයා හරිම අවංකයි. ඔයාට හරිම අමාරුයි කොයි වෙලාවෙ කොහොම කේන්තියයිද හැසිරෙයිද මොනවා කරයිද කියලා ඔයාටම තේරුම් ගන්න බැහැ. ඔයා දෙසැම්බර් මාසේ ඉපදුන කෙනෙක් නම් මෙන්න මේ ගති ලක්ෂණ ඇති. ඔයා හරිම අවංකයි. අනිත් අයට ගරු කරන්න හොඳට දන්නවා. හොඳට හැදිච්ච කෙනෙක්. රටට ජාතියට ආගමට හරිම ආදරෙයි. හරිම සමාජශීලී. ඒ වගේම අනිත් අයගේ අවධානය දිනා ගන්නත් හරිම කැමතියි. ඒ විතරක් නෙවෙයි, ඔයා හුඟක් ඉවසන කෙනෙක්. ඒ නිසාම වැඩිය තරහ යන්නේ නැහැ. නිදහසේ ඉන්න හරි කැමතියි. ඔයාට එක එක තහංචි දානවට නම් හරිම අකමැතියි. ඉතින් යාළුවනේ, ඔයාලට මේ මං කියපු දේවල් ඔයාගේ ඉපදුණු මාසෙට අනුව හරියටම හරි ගියා නම් පහතින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක තව යාළුවෙකුට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම කියන්න ඕනේ අපේ චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරන්න. එසේනම් අදට සමුගෙන යන්නම්. ඔබට සුබ දවසක්.